වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. ගෙදර අල තියනවා නම් ටී ටයිම් එකට විනාඩි 5න් හදාගන්න පුළුවන් රස කෑමක් අරගෙන ආවා. ඉතින් ගොඩක් අය කැමති ටී ටයිම් එකට විනාඩි 5න් 10න් හදන කෑම වලට. පොඩි අලගෙඩි 3ක් අරගෙන තියෙනවා. ඒක මම පොත්ත අයින් කරගන්නවා. ඔයාලට අල කැමති ප්‍රමාණයක් අරගන්න පුළුවන්. පොත්ත අයින් කරගත්තු අල ග්‍රේටර් එකෙන් ගා ගන්න ඕනේ. අල ටික ග්‍රේටර් කරාට පස්සේ අලවල වතුර ගතිය වැඩි නම් මිරිකලා අයින් කරන්න ඕනේ. මේකට රස අනුව ලුණු එකතු කරගන්න. ඊට පස්සේ ඔයාලා ළඟ තියෙනවා නම් කෝන් ෆ්ලවර් එකතු කරගන්න, නැත්නම් හාල් පිටි එකතු කරගන්න. මේ සැඳි 3-4ක් ඕන වෙනවා. ඉතින් ඔයාලා ගන්න අලගෙඩි වල ප්‍රමාණය හැටියට ඔයාලා මේ පිටි එකතු කරගන්න එක වෙනස් වෙන්න පුළුවන්. පිටි ගොඩාක් දාගන්න ඕනෙත් නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට තමයි දාගන්න ඕනේ. මම ඔයාලට පදම පෙන්නන්නම්. මේ පෑන් එකට මම පොල් තෙල් ටිකක් දාගන්නවා. ගින්දර අඩු ගින්දරේ තමයි තියලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මිශ්‍රණයෙන් මේ වගේ මේස හැන්දකට එකක් අරගෙන මම තෙල් එකට දාගන්නවා. එතකොට ටිකක් රවුමට වගේ ගන්න පුළුවන්. ඉතින් මේ බලන්නකෝ මිශ්‍රණය මම මේකට පිටි ගොඩාක් දාගෙන නැහැ. සාමාන්‍යයෙන් දිය ගතියට තමයි තියෙන්නේ. මේ කෝන් ෆ්ලවර් හාල් පිටි ඔයාලා ටිකක් දැම්මත් ඇති. අල ටික එකට ඇලෙන්න විතරයි මේක ඕන කරන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ඔයාලගේ පෑන් එකේ ඉඩ තියෙන ප්‍රමාණයට මේවා දාගෙන රන්වන් පාට වුණාම ලිපෙන් බා ගන්න පුළුවන්. මේ බලන්නකෝ මෙන්න මේ ප්‍රමාණය වෙනකොට මම ලිපෙන් බා ගන්නවා. ඔයාලට මේක සෝස් එක්කලා කන්න ගන්න පුළුවන්. ඒ වගේ මේ තෙලටම අමු මිරිස් කරල් 2-3ක් දාලා ඔයාලට මේ කොඩින් තියලා සරසන්නත් පුළුවන්. ඉතින් හරිම රසයි හදලා බලන්න. ඔයාලා නිරායස YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න. මේ වීඩියෝ එක යාළුවොත් එක්ක share කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම දීර්ඝායු වේවා.